අද අපි ඇවිල්ලා ඉන්නේ පාරට යාළුවනේ. මෙතන තියෙනවා කප් හරිද? මේක ඇතුලේ තියෙනවා එක එක දේවල් හරි. මේ ඔයාලා පේනවද මේ පේනවනේ ඒකේ සල්ලි තියෙනවා. මේකෙත් මුකුත් නෑ හරිද? අපි මේක සෆල් කරලා බලමු කට්ටිය කොහොමද මේවා දෙන්නේ කියලා හරිද? ඒ තෝරගන්න එකට දෙනවා අපි බඩු. අපි යන් එනවා. මෙතන ඉන්නවා මේ මල්ල කට්ටිය දැන් පලුඩ බිබි හරිද? අපි කියලා කතා කරලා බලමු. කොහොමද? මුත් පලුඩ මොන? කොහොමද ජීවිතේ? මේ දැන් සෆල් කරනවා මං දිනීෂයි මායි. ආ හරි. මොන එකද තෝරගන්න? තෝරගන්න එක ඇතුලේ තියෙන එක ගන්න ඕනේ. ඒක. හරි අරලා බලන්න. නොමිදී. ඕකේ. බයි. අපි යනවා දෙවෙනි ගාවට යාළුවනේ ඊළ එක්කෙනා ගාවට. මේ ගේම් එකක් තියෙන්නේ, ගේම් එකක්. දුවන්නේ කොහෙද? කොහෙද ගෙවල්? කුලිය පිටියලු. කවුද එන්නේ ගේම් එක සෙල්ලම් කරන්නේ? ඕකේ මොකද්ද ගන්නේ? ආ බලන්න මොකක්ද තියෙන්නේ. දැන් මේ මිරිස් කල්ල කාලා වෙන්නන්න අපිට. නේ ඔය යාළුවනේ මූ මිරිස් අම්මට මූ කෑවා. ඊ මූ කෑවා රේ. ඇත්තටම කෑවේ? එහෙම අවුලක් නෑ කෑ ඉතින්. අපි යනවා යාළුවනේ. සෙල්ලමක් තියෙන. සල්ලි දෙනවා දින්න. ගේම් එකක් කරමු. අර. අනේ ආ කොල්ලෝ ඉන්නවා නියමයි කොල්ලෝ දෙන්නෙක් ආවා. මොකටද ආවේ මෙතන? ගේම් එක ප්ලේ කරන්න. ආ ගේම්. මොකක්ද තෝරගන්නේ? ආ ඕකේ බලන්න බලන්න. මුකුත් නෑ නේ බං. ඉතින් මුකුත් නෑ. බයි නියමයි. අයියා එනවා වීඩියෝ. අපි ඔයාලා හොයන් ආවේ හරිද? අපි ආව කොහොම හරි අන්තිමේ. කොහොමද ජීවිතේ? කවුද තෝරගන්නේ? මොකක්ද තෝරගන්නේ? ආ ගන්නේ. නියමයි යාළුවනේ දැන් මේ නංගි සූක්ෂම මොලේ පාවිච්චි කරලා ගන්නලු යන්නේ එක. පේන්නේ නෑ මං හැංගුවා ඔක්කොම. ලොකු ඔව් ඔව්. බ්‍රෝ. නා ගියා.